එතනින් එහාට දෙයක් බලාපොරොත්තු වෙන්නේ නෑ. ඒ ගුණධර්ම මිනිසෙකුට ගහලවත් කවන්න බෑ. වැඳලවත් ඒක එකතු කරන්න බෑ චරිතෙට. නිකන් ඔටෝ පුරුදු වෙනවා. ඕනම දෙයක් උයලා තිබ්බම කාලා හොඳට තියෙනවා රසයි කියලා. ප්‍රශංසා කරන ගුණය, ඉවස ගන්න එක, සැනසෙන එක, සෑහීමට පත් වෙන එක, දරා ගන්න එක සම්පූර්ණම එයාව අර වෙනමම අඬු මිටි අරගෙන නෙලනවා චරිතේ. ඉස්සර නම් තරහා ගියා දුන්නම් කනට එකක්. දැන් බෑ, මෙයාට ගැහුවොත් මෙයා ගිහලා ඇඩ්මිට් වෙයි. ඊට පස්සේ රෝහල් පොලිසියට පැමිණිල්ලක් දායි. මාව අරන් යයි. මාර දරුවා ඉන්නවා ඉස්කෝලේ යනවා. දැන් මේ කට්ටිය බලන්නේ කවුද? මාර වෙලාවට මුද්ද දැම්මට පස්සේ දැන් මේ මනුස්සයා ගාන්න දෙපාරක් හිතනවා. ලෙඩක් දාගන්න ඕනේ නෑනේ. ගෙදර ප්‍රශ්න තියෙනවනේ. දැන් රස්සාවට ගිහින් මේ කට්ටිය කන්නේ බොන්නේ මොනවද? බෑ. මේ මනුස්සයාට ගහලා මම නිකන් අමාරු වැටෙන්නේ නෑ. බැනලා ගියා දැන් කියලා ඉවසගෙන ඉන්නවා. කට්ටිය බලන මාර වැඩේ. ඒ කාලේ නිකන් බැලුවත් ගහනවා මේ මනුස්සයා. දැන් බහිනකොටත් ගහන්නේ නෑ. බලන්න අර විවාහයෙන් මේ මනුස්සයාගේ චරිතය කොච්චර මෙල්ල වෙලාද? කොච්චර සතිය පිහිටවලාද? ඒ වගකීම නිසා අනවශ්‍ය බාහිර වැඩවලින් කොච්චර වැළකිලාද? මෙච්චර කාලයක් කිව්වා ගහ ගන්න එපා, දඟලන්න එපා, දඟලන්න එපා. මාර වැඩ. පුදුම තැන්පත්කමක් නේ. කරඬුවක් වගේ වෙලා නේ. ඒකට කරන්න පුළුවන් අර අර යකඩ කෑල්ලට විතරලු. ඒ ඉන්න විවාහය එළා දකින්න නැතුව විවාහ වෙච්ච නිසා මට නිවන් දකින්න බැරි වුණා. මම සසරට බැඳුණා. මම භාග්‍යවතුන් වහන්සේගෙන් ඈත් වුණා. මගේ ආධ්‍යාත්මික ජීවිතයේ විශේෂ අධිෂ්ඨාන අරමුණු ප්‍රතිපත්ති හරහා මට යන්න බැරි වුණා. එහෙම හිතන්න අවශ්‍ය නෑ. ඊට වඩා හොඳට යන්න පුළුවන් පරිසරයක් මට හම්බුණා. සමහර තැන්වල තියෙනවලු මේ බණ ඉවර වුණාම බුෆේ වගේ කෑම ලෑස්ති. බණෙන් පස්සේ තමයි කෑම දෙන්නේ. සමහර තැන්වල තියෙන කෑම දීලාලු බණ කියන්නේ. හරියට 7ට කෑම දෙනවා. 8ට තමයි බණ පටන් ගන්නෙ. මොකද කෑම කාලා හොඳට ශක්තිමත්ව අහගෙන ඉන්න ඕනේ. ක්‍රම දෙකක් තියෙනවා. විවාහ වෙලා පවුල් ජීවිතේ සේරම අඩුපාඩු ටික හදාගෙන යථාර්ථය තේරුම් අරගෙන සමාජයේ ඉන්න ඕන හැටි, සමගියෙන් ඉන්න ඕන හැටි, එකමුතුව ඉන්න ඕන හැටි, ඉවසගෙන ඉන්න ඕන හැටි, හිත රිදවන්න නැතුව ඉන්න ඕන හැටි, ඒ අයට හැමදේම කරලා මොනම තාඩන පීඩන ආවත් දාලා යන්නේ නැතුව අන්තිම වෙනකන් එතන රැඳෙන හැටි, ඒ හැමදේම පුහුණු වෙලා රහත් වෙන පිරිසකුත් ඉන්නවා. සියලු දේවල් අත්හැරලා වනගත වෙලා රහත් වෙලා පිරිනිවන් පාන පිරිසකුත් ඉන්නවා. ඒ දෙපිරිසම අඩුවක් මම දකින්නේ නෑ. ඒ අයගේ පාරමිතාව අර විදියට අඩුපාඩු හදාගන්න මේගොල්ලෝ සංසාරේ හැමදාම කැලෑ පැනපු කට්ටිය. ඒගොල්ලෝ ඉපදෙලා අවුරුදු 7-8 වෙනකොට ඒගොල්ලෝ කැලෑ පැනලා. දෙකෙන්ම වරදක් නෑ. දැන් කියන්න ගිහි ගෙදර ඉන්න පුළුවන්ද බැරිද?.